යාළුවන්ට මම අලුත් පැසිව් වොයිස් වාක්‍ය තුනක් කියලා දෙන්න. තවත් ලස්සන තැනක ඉඳලා. ඉතින් ලස්සනට වතුර ගලාගෙන යන තැනක තමයි මම ඉන්නේ. මම ඉන්නේ අද තුම්මෝදර. තුම්මෝදර ඉන්නේ පාදුක්කි නම් ඇවිල්ලා. තුම්මෝදර කියන පැත්තේ තමයි ඉන්නේ. හරි ලස්සන ප්‍රදේශයක්. හැබැයි මෙතනට ආවම හරි දුක හිතෙන දේවල් ගොඩාක් දකිනවා මම. මොකද මේ වගේ තැන්වලට එනකොට කවුරුත් පොලිතින් වගේ දේවල් අරන් එන්න එපා. අරන් ආවත් ඒව එහෙමම අරන් යන්න. ඊට පස්සේ මත්ද්‍රව්‍ය පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම මේ වතුරට දාලා තියෙනවා. ඉතින් හැම තැනම ඒව ගොඩ ගැහිලා තියෙනවා. හරියට දුක හිතෙනවා මේ වගේ දේවල් දැක්කහම මේ වගේ තැනකට ආවොත් ඉතින් අරන් එන හැම දෙයක්ම තමන්ගේ ගෙදරට ගෙනියන්න. මේ වගේ තැන්වල දාලා යන්න එපා. ඒ වගේ හැසිරෙන්න එපා. තේරුණාද? ඉතින් බලන්න හරි ලස්සනයි. හරි කනට මිහිරි සද්දයක් තමයි එන්නේ. මම හිතනවා මම කියන දේවල් හොඳට ඇහෙනවා ඇති කියලා. වතුර සද්දෙත් එක්ක ටිකක් ඇහෙනවා මදි වෙන්න පුළුවන්. මම කියන දේවල් අවධානයෙන් අහන් ඉන්න. එතකොට හැම දෙයක්ම ඔලුවට දාගන්න පුළුවන්. තේරුණා නේද? ඉතින් මේ වතුර සද්දෙයි මගේ පාඩමයි මම හිතනවා මගේ යාළුවන්ට ගොඩක් වටින දෙයක් වෙයි කියලා. තේරුණාද? ඉතින් එහෙනම් අද අපිට එකතු වෙන්න පුළුවන්. අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුනත් එක්ක දැන් මේ දවස්වල අපි කරන්නේ පැසිව් වොයිස් කියන පාඩම. තේරුණාද? මේ පැසිව් වොයිස් පාවිච්චි කරලා කොහොමද ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න කියන එක. අද අලුත් යාළුවෙක්, අද අලුත් වැඩිහිටියෙක්, අද අලුත් දරුවෙක් මගේ මේ පාඩමත් එක්ක එකතු වෙනවා නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? එක පාට මේ පාඩම බැලුවා කියලා ඔලුවට යන එකක් නැහැ. මෙයා මොනවද මේ කරන්නේ? කොහේ ඉඳන්ද පටන් ගත්තේ? මොකද්ද මුල, මැද, අග කිසිම දෙයක් හොයාගන්න බැරි වෙන්න පුළුවන්. මොකද්ද කරන්න ඕනේ? මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. නැත්නම් මගේ channel එකේ තියෙන මුල්ම වීඩියෝ එකට යන්න. මම 2018 තමයි මගේ channel එක පටන් ගත්තේ. එතන ඉඳන් පිළිවෙලට බලන් එන්න. එතකොට හරි පිළිවෙලට, හරි ලස්සනට මේ හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන්. තේරුණාද? ඉතින් මම හිතනවා මේ හැම දෙයක්ම මගේ යාළුවන්ගේ ඔළුවට යනවා ඇති කියලා. ඉතින් ඒ වගේම අද කරන පාඩමේ වුණත්, මීට කලින් කරපු පාඩම් වල වුණත් මොනවා හරි දෙයක් අහගන්න තියෙනවා නම් මට දුරකථන ඇමතුමක් දෙන්න. සාමාන්‍ය ඇමතුමක් පිටරට ඉන්න කෙනෙක් නම් කමක් නැහැ. WhatsApp ඇමතුමක් දුන්නට. නමුත් ලංකාවේ ඉන්න කෙනෙක් නම් සාමාන්‍ය ඇමතුමක් දෙන්න. සඳුදා අඟහරුවාද උදේ 11යි දවල් 1යි අතර. ඉතින් සමහරක් වෙලාවට ආන්සර් කරන්න වෙන්නේ නැහැ. මේ වගේ මම පාඩම් කරන්න එක ලස්සන තැන් වලට යනවා. එතකොට ආන්සර් කරන්න වෙන්නේ නැහැ. ඉතින් එහෙම වුණොත් WhatsApp message එකක් හරි යවන්න. එතකොට මම වෙලාවක් කියන්න මෙන්න මේ වෙලාවට කතා කරන්න කියලා. තේරුණාද? එහෙනම් දැන් අපිට පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන වාක්‍ය තුනත් එක්ක එකතු වෙන්න. ගන්න පොත මේ වාක්‍ය ටික හොඳට ලියා ගන්න. හැබැයි පොතට සීමා කරන්න එපා. තේරුණාද? පොතට සීමා කරලා කවදාවත් ඉංග්‍රීසි කතා කරන එක හදාගන්න බෑ. මේ කියලා දෙන දේවල් වැරදි කතා කරන්න. හයියෙන් කට ඇරලා හොඳ සද්දේ දාලා හැමදාම කියනා වගේ කතා කරන්න ඕනේ. තේරුණා නේද? බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වටින පැසිව් වොයිස් වාක්‍ය තුන කියලා. ඉතින් එහෙනම් දැන් බලමු අද අපිට ඉගෙන ගන්න තියෙන පළවෙනි වාක්‍ය මොකක්ද කියලා. පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ ලංකා khනිජ තෙල් නීතිගත සංස්ථාවෙන් ඉන්ධන ටොන් 35ක් ලබා දෙන ලෙස ඉල්ලා තියෙනවලු. khනිජ තෙල් තමයි ඉල්ලලා තියෙන්නේ. කවුද මේ ඉල්ලලා තියෙන්නේ? ඉල්ලලා තියෙන කෙනා ඉන්නවද? නෑ. මේක කියන්නේ khනිජ තෙල් ඉල්ලලා තියෙනවා. කාගෙන්ද ඉල්ලලා තියෙන්නේ කියලා තියෙනවා. khනිජ තෙල් නීතිගත සංස්ථාවෙන්. හරිද? ඉල්ලපු කෙනා නෑ. ඉල්ලපු තැන තියෙනවා. ඉල්ලන දේ තියෙනවා. අපි බලමු මේක කොහොමද කියන්නේ කියලා. right. The Ceylon Petroleum Corporation. The Ceylon Petroleum Corporation. The Ceylon Petroleum Corporation. ඒ කියන්නේ ලංකා khනිජ තෙල් නීතිගත සංස්ථාව. ලංකා khනිජ තෙල් නීතිගත සංස්ථාව. ඉගෙන ගන්න. The Ceylon Petroleum Corporation. The Ceylon Petroleum Corporation has been requested. ලංකා khනිජ තෙල් නීතිගත සංස්ථාවෙන් තමයි ඉල්ලලා තියෙන්නේ. රික්වෙස්ට් කරලා තියෙන්නේ. මේ ඉල්ලනකොට කියන්නේ මොකද්ද? රික්වෙස්ට්. අන්න ඒක ඉගෙන ගන්න. right. has been requested. ඉල්ලලා තියෙනවා. මොහොකින්ද? khනිජ තෙල් නීතිගත සංස්ථාවෙන්. The Ceylon Petroleum Corporation has been requested. ඒගොල්ලෝ කාගෙන්වත් ඉල්ලලා නැහැ. ඒගොල්ලොන්ගෙන් තමයි ඉල්ලලා තියෙන්නේ. කාගෙන්ද? ලංකා khනිජ තෙල් නීතිගත සංස්ථාවෙන්. has been requested. request නෙමෙයි requested වෙන්න ඕනේ. past participle එක. requested මොකක් කරන්නද කියලා ඉල්ලලා තියෙන්නේ. requested to provide ලබා දෙන්න කියලා. provide කරන්න, ලබා දෙන්න. to provide ලබා දෙන්න කියලා. මොනවද? 35 tons of fuel. fuel කියන්නේ මොනවද? ඉන්ධන. හරිද? fuel ඉන්ධන. කොච්චරක්ද? ටොන් 35ක්. ටොන් අපි කියන්නේ මේ ටොන් 35ක් තමයි දෙන්න කියලා තියෙන්නේ. ලබා දෙන්න කියලා ඉල්ලලා තියෙන්නේ. මේක ටොන් නෙමෙයි කියනවා ton. 35 tons of fuel. ඉගෙන ගන්න. tons, right? 35 tons of fuel. ඒක ඉගෙන ගන්න ඕනේ. බලන්න ආපහු. The Ceylon Petroleum Corporation has been requested to provide 35 tons of fuel. අන්න එකත් ඉගෙන ගන්න. හරි?
මේ මොනවද ඉල්ලලා තියෙන්නේ? ඉන්ධන 35ක්. මොන 35ක්ද? ටොන් 35ක්. 35 tons of fuel. ඉගෙන ගන්න එක. හරි. දැන් මෙතන තියෙන has been requested කියලා. ඉල්ලාවි හෙට ඉල්ලාවි කොහොමද කියන්නේ? will be requested. කොහොමද? will be requested. අන්න එහෙමයි කියන්නේ. will be requested. ඊට පස්සේ මෙහෙම හිතන්නකෝ. ඉල්ලුවා කොහොමද කියන්නේ? was requested. The Ceylon Petroleum Corporation was requested. corporation එකෙන් ඒ කියන්නේ khanija tel නීතිගත සංස්ථාවෙන් the Ceylon Petroleum Corporation එකෙන් ඉල්ලුවා was requested. will be requested. I can ඉල්ලාවි කියන එක. තේරුණාද? ඉල්ලනු ලැබේ. හරි අන්න එහෙම කියන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ওই ක්‍රම ටිකටම මේක තේරුම් ගන්න ඇති කියලා. ඉතින් මේකේ නැහැ කියලා කොහොමද කියන්නේ? හරිද? මෙතන තියෙන්නේ the Ceylon Petroleum Corporation has been requested. hasn't been requested. ඉල්ලලා නැහැ කියන එක. තේරුණාද? ඉල්ලලා තියෙනව නෙමෙයි. ඉල්ලා නොමැත. ඉල්ලලා නැහැ. හරි. ඉල්ලුවේ නැහැ. ඉල්ලුවා කියන්නේ was requested. request කරා කියන එක. හරිද? ඉල්ලුවේ නැහැ. was not requested. was not requested. ඉතින් ඔය ක්‍රම ටිකටම ඉගෙන ගන්න මේ එක වාක්‍යයක්. හැබැයි මේ දීලා තියෙන විදිහට විතරක් ඉගෙන ගන්න යන්න එපා. ඒක කිසිම සාර්ථක නැති වැඩක්. මොකද ඕගොල්ලෝ එතකොට කරන්න යන්නේ කටපාඩම් කරන එක. මේක විතරයි පුළුවන් වෙන්නේ. මේකෙන් පුළුවන් තරම් වාක්‍ය හදන්න. මේ khanija tel නීතිගත සංස්ථාව වෙනුවට ඕගොල්ලෝ වෙන මොනවා හරි දාන්න. වෙන මොකක් හරි ආයතනයක නමක් දාන්න. මේ ඉන්ධන වෙනුවට තව මොනවා හරි දෙයක් දාන්න. ඉතින් මේ වාක්‍යෙම මේ passive voice වාක්‍යෙම දැන් මෙතන තියෙන ඉස්සරහා තියෙන්නේ the Ceylon Petroleum Corporation කියන එකනේ. මේකට අපිට මේ fuel කියන එක 35 tons of fuel කියන එකත් ඉස්සරහට දාලා කියන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒක මම ඉස්සරහට කියලා දෙන්නම්. මොකද දැන් එකපාරට ඔබ කියලා දෙන්න ගියොත් මේක පැටලෙන්න පුළුවන්. තේරුණාද? හරි. එහෙනම් බලමු අපි දෙවනි වාක්‍යය මොකද්ද කියලා. ඉතින් දෙවනි වාක්‍යය කියලා දෙන්න කලින් මම මෙතනම තව ලස්සන තැනකට යන්න. ඉතින් ඔන්න තව ලස්සන තැනකට ආවා. මම ඉන්න තැනම පොඩ්ඩක් හිටගත්තා. ඉතින් ඔයගලන්ට පේන වතුර ගලන් යනවා, ඒ සද්දය ඇහෙනවා. මේව විඳින්න පුළුවන් තරම්. බලමු දෙවනි වාක්‍යය මොකද්ද කියලා. දෙවනි වාක්‍ය විදිහට තියෙන්නේ රුපියල් මිලියන 89ක මූල්‍ය වංචාවක් සම්බන්ධයෙන් ඔහුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අත්අඩංගුවට ගත්තා. අත්අඩංගුවට අරන් තියෙනව නෙමේ අත්අඩංගුවට ගත්තා. අරෙස්ට් කරා. අත්අඩංගුවට අරන් තියෙනවා කියන වෙනම විදිහකට එකක් මම කියලා දෙන්න. හරි බලමු. He was arrested. ඔහු අත්අඩංගුවට ගත්තා. He was arrested. He was arrested. ඔහු අත්අඩංගුවට ගත්තා. ඔහු අත්අඩංගුවට ගත්තේ නැහැ කාවත්. ඔහුව අත්අඩංගුවට ගත්තා. කොහොමද කියන්නේ? He was arrested. හරිද? ඔහු අත්අඩංගුවට අරන් තියෙනවා. තියෙනවා කොහොමද කියන්නේ? He has been arrested. He කියන්නේ එක්කෙනයි. he නම් එතකොට has එක එන්න ඕනේ. has එක આવොත් been එක එන්න ඕනේ passive voice වලදී arrested. He has been arrested. තව එකක් බලමු. ඔහු අත්අඩංගුවට ගත්තා. He was arrested. ඔහු අත්අඩංගුවට ගත්තේ නැහැ. He was not arrested. හරිද? එහෙම කියන්න පුළුවන්. ඔහු අත්අඩංගුවට ගනීවි. ඔහු අත්අඩංගුවට ගන්නම හිට. කොහොමද කියන්නේ? He will be arrested tomorrow. He will be arrested tomorrow. මම හිතනවා ඔය ටිකම හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු මේ කොහොමද තියෙන්නේ කියලා. He was arrested. කවුරු විසින්ද මේ ගත්තේ කියලා මෙතන තියෙනවා. එතකොට බයි කියලා දාන්න පුළුවන්. දැන් මෙතන අත්අඩංගුවට ගත්ත කෙනාව දාලා තියෙනවා CID එකේ. ඒ කියන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව. by the CID. එහෙම දාන්න පුළුවන්. He was arrested by the CID. He was arrested by the CID. සම්බන්ධයෙන් in connection with a financial fraud. financial කියන්නේ මූල්‍ය කියන අදහස. financial මූල්‍යමය. හරිද? වංචාවක් fraud. අන්න එහෙම කියන්න පුළුවන්. financial fraud. හරිද? in connection with a financial fraud. ඒ කියන්නේ මූල්‍ය වංචාවක් සම්බන්ධයෙන් in connection with a financial fraud. කොච්චරක්ද? මුදල කොච්චරක්ද? of 89 million rupees. of 89 million rupees. රුපියල් මිලියන 89ක් කියන අදහස. රුපියල් මිලියන 89ක මූල්‍ය වංචාවක් සම්බන්ධයෙන් in connection with a financial fraud of 89 million rupees. මම හිතනවා ඔක හොඳට මොළුවට යන්නේ නැති කියලා. බලන්න එක සැරයක්. He was arrested. ඔහු අත්අඩංගුවට ගත්තා. ඔහු අත්අඩංගුවට ගත්තේ නැහැ. He was not arrested. ඔහු අත්අඩංගුවට ගනීවි. He will be arrested. ඊට පස්සේ ඔහු අත්අඩංගුවට අරන් තියෙනවා. He has been arrested. ඊට පස්සේ කියන්නේ ඔවුන් අත්අඩංගුවට ගත්තා. They was arrested. නෑ. They were arrested. ඔවුන් අත්අඩංගුවට ගත්තා. ඔවුන් අත්අඩංගුවට ගනීවි. They will be arrested. ඔවුන් අත්අඩංගුවට අරන් තියෙනවා. They has been arrested. නෑ. They have been arrested. අන්න එහෙම කියන්න පුළුවන්. තේරුණාද? මේ එකක් ඉගෙන ගත්තාම එක පැටර්න් එකක් ඉගෙන ගත්තාම ඒකෙන් ගොඩාක් දේවල් අපිට හදන්න පුළුවන්. He was arrested කවුරු විසින්ද? by the CID. ඇයි අත්අඩංගුවට ගත්තේ? in connection සම්බන්ධයෙන්. in connection with a financial fraud. මූල්‍යමය වංචාවක් සම්බන්ධයෙන්. in connection with a
financial fraud of 89 million rupees. රුපියල් මිලියන 89ක මූල්‍ය වංචාවක් සම්බන්ධයෙන් ඔහුව අත්අඩංගුවට ගත්තා. අරන් තියෙනවා he has been arrested. හැබැයි මෙතන තියෙන්නේ he was arrested. ඉතින් මම හිතනවා මේක හොඳටම තේරෙන්නේ නැති කියලා. මේවා අනේ හොඳට කටැරලා කෑ ගහලා ප්‍රැක්ටිස් කරන්න. තේරුණාද? මමත් එහෙමයි ඉස්සර දැන්ටත් එහෙමයි. දැන්ටත් නිකන් ගෙදර ඉන්න වෙලාවට ඉතින් මම නංගිත් එක්ක කතා කරනවා. නැත්තම් තනියම කෑ ගහලා මේව ප්‍රැක්ටිස් කරනවා. කාමරේට වෙලා තනියෙන්. මේවා හොඳට සද්දේ දාලා ප්‍රැක්ටිස් කරනවා. ඉතින් මාත් මේ හැමදේම පුළුවන් කෙනෙක් නෙමෙයි. අපි කාටවත් හැමදේක්ම බෑනේ. හරිද? හැමදාම මොකද කරන්නේ? අලුත් දේවල් ඉගෙන ගන්නවා. මේක අපේ භාෂාව නෙමෙයි. හරිද? මේ ලැන්ග්වේජ් එක අපේ මදර් ටං එක නෙමෙයි. අපේ මව් භාෂාව නෙමෙයි. ඉතින් අපි කොච්චර කරත් අපිට ගොඩාක් අඩුපාඩු තියෙනවා. ඉතින් නිකන් හිතන්නකෝ මගේ මව් භාෂාව සිංහල. ඉතින් සිංහල වුණත් අපිට මේ හැම දෙයක්ම බැහැනේ. තේරුණාද? ඉතින් අන්න ඒ දෙයම මේකටත් ගලපන්න. ඒ කියන්නේ ඉංග්‍රීසි වලට. ඉතින් සිංහලත් අපිට සමහරක් දේවල් ගොඩාක් දේවල් බැරි නම්. හරිද? ඉතින් කොහොමද ඉංග්‍රීසි පුළුවන් වෙන්නේ? ඉතින් ඒක පුළුවන් තරම් ප්‍රගුණ කරන්න ඕනේ, ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එහෙම කරොත් අනිවාර්යයෙන්ම මේ දේ කරගන්න පුළුවන්. තේරුණා නේද? බලමු එහෙනම් තුන්වෙනි වාක්‍යය මොකක්ද කියලා. හරි, එහෙනම් බලමු තුන්වෙනි වාක්‍යය මොකක්ද කියලා. මෙතන ඉඳන් තුන්වෙනි වාක්‍ය විදියට තියෙන්නේ ඔවුන්ට විරුද්ධව නීතිමය පියවර ගනීවි නැත්නම් ගනු ලැබේ. හරිද? කොහොමද මේක කියන්නේ? ඔවුන්ට විරුද්ධව. මේක ඉගෙන ගන්න. ඔවුන් කියන්නේ දේ කියන එක නේද? විරුද්ධව against. හරිද? ගන්නවා. හරිද? නීතිමය ක්‍රියාමාර්ගය ගන්නවා වගේ තැනකට මේ ඉන්ස්ටිටියුට් කියන එක දාන්න පුළුවන්. ඒක ගොඩාක්ම අහලා තියෙන මේ ඔය ක්ලාසස් වල ආයතන වලටනේ මේ ඉන්ස්ටිටියුට් කියලා කියන්නේ නේද? නමුත් මේක අපිට මෙන්න මේ වගේ තැන් වලටත් යොදා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද කියන්නේ කියලා. හරිද? legal action නීතිමය ක්‍රියාමාර්ග. legal action ගනීවි ගනු ලැබේ. will be තාම අරන් නැහැ. ගන්න යනවා. will be instituted. හරිද? institute එකට ed යවම instituted. හරිද? instituted. legal action will be instituted. නීතිමය ක්‍රියාමාර්ග ගනීවි ඔවුන්ට විරුද්ධව against them. හරිද? අන්න එහෙම කියන්න පුළුවන් විරුද්ධව against them. අන්න එක ඉගෙන ගන්න. විරුද්ධව කොහොමද? again කියන්නේ අර නැවත කියන එකනේ. හරිද? again. don't do it again. ඒක ආපහු කරන්න එපා. ආපහු කියන එක. විරුද්ධව කියන්නේ again නෙමෙයි. එකට st එන්න ඕනේ. against. අන්න එහෙම වෙන්න ඕනේ. හරි? මම හිතනවා මම මේ කියන දේවල් හැම දෙයක්ම පැහැදිලිව මගේ යාළුවන්ට ඇහෙනවා ඇති කියලා. වතුර සද්දෙත් එක්ක ටිකක් කතා කරන්න අමාරුයි. නමුත් මම ටිකක් හයියෙන් කතා කරනවා. මටත් පුළුවන් සාමාන්‍ය නිදහසේ ඉන්න තැන්වල ඉඳලා කරන්න. නමුත් ඒක නෙමෙයි මං ආස දෙය. මේ වගේ තැන්වලට එන්න. මේ වතුර සද්දේ මගේ යාළුවන්ටත් අහන්න දෙන්න. ඒ ඇහුනහම ඔයගොල්ලන්ටත් හිතෙයි. අනේ හරි ලස්සන තැනක් නේද? සමහරක් ගොඩාක් මගේ යාළුවෝ ඉන්නවා රට ඉඳන් මගේ මේ වීඩියෝස් බලනවා. මගේ මේ පාඩම් බලනවා. මට ගොඩාක් කතා කරනවා. ඉතින් ගොඩක් සතුටුයි. ඉතින් එයාලට මේ වගේ දේවල් මිස් වෙලා තියෙන්නේ. හරිද? ලංකාවෙන් ගොඩක් ඈත ඉන්නේ. නමුත් මේ වගේ දේවල් දැක්කහම ගොඩක් සතුටු හිතෙයි. එන්න ලංකාවට ආපහු ලංකාව හදාගමු අපි. ලංකාව හදාගෙන අපි පුළුවන් තරම් අපේ දරුවන්ට හොඳ ලංකාවක් හදමු. ඉන්න හැමෝම පිටරට ගිහිල්ලා හරියන්නේ නැහැ. ලංකාව දාලා ගිහිල්ලා හරියන්නේ නැහැ. අපිටත් හිතෙනවා ලංකාව දාලා යන්න මේ දවස්වල නම්. හරි? නමුත් ඒක නෙමෙයි වෙන්න ඕනේ. හරි අමාරුවෙන් ජීවත් වෙන එක හැමෝම දන්නවා. අපි විතරක් නෙමෙයි හැමෝම ලංකාවේ ඉන්න හැම මිනිස්සෙක්ම. හරි හැබැයි මේක අපි ගොඩ ගන්න ඕනේ. මේක මේ සල්ලි වලින් විතරක් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපි හැමදේම හදා ගන්න ඕනේ. තේරුණාද? පිටරට ඉන්න මගේ යාළුවන්ටත් මම කියන්නේ පුළුවන් තරම් try කරන්න ලංකාවට එන්න. ලංකාවට ඇවිල්ලා අපි කොහොම හරි ජීවත් වෙමු. මේ වගේ ලස්සන තැන් වලට එන්න තමන්ගේ දරුවොත් එක්ක. හැබැයි මේ වගේ තැන් පොඩ්ඩක්වත් විනාශ නම් කරන්න එපා. ප්ලාස්ටික් බෝතල් හැම තැනම මේ දවස්වල අපි මාස් දානවා. ඒවා හැම තැනම දාලා. තේරුණාද? ඒ වගේ දේවල් කරන්න එපා. හරි? බලමු අපෝ ඉස්සරක් වාක්‍ය legal action will be instituted. legal action will be instituted against them. එහෙම කියන්න පුළුවන්. ඉතින් මේකෙත් පුළුවන් තරම් වාක්‍ය හදන්න try කරන්න. ඉස්සෙල්ලා මම කිව්වා වගේ. පුළුවන් තරම් has been එක දාන්න, have been එක දාලා හදන්න, was were ඒ වගේ දේවල් දාලා හදන්න. එතකොට Tamanට තව ටිකක් මේ ටික ඔලුවට දාගන්න පුළුවන්. තේරුණා නේද? legal action will be instituted against them. මේකේ මේ passive voice වාක්‍ය විතරක් නෙමෙයි. මේවල පුළුවන් තරම් ඉගෙන ගන්න මේ අලුත් වචන ටික ඉගෙන ගත්තොත් ඇත්තටම ඔයගොල්ලන්ට පුළුවන් අලුත් වාක්‍ය වලට මේ වචන දාන්න. නැතු මේ වාක්‍ය විතරක් ඉගෙනගෙන නිකන් ඉන්න එපා. මේවා හැබැයි කටපාඩම් කරලා හරියන්නේ නැහැ. අපි ඉස්සර ඩික්ටේෂන් පාඩම් කරේ ඉස්කෝලේ යන කාලේ. ඉතින් ඒ පාඩම් කරපුව දැන් මතකයි නම් අපිට ඩික්ෂනරි එකක් වුණත් ලියන්න පුළුවන් නේ. මතකයිද? නැහැ. එහෙම මතක නැහැ. මටත් මතක නැහැ. ඒවා මේ දවසයි දෙකයි සතියයි මාසෙයි අමතක වෙලා යනවා. ඇයි ඒ අමතක වෙන්නේ? අපිව පාවිච්චි කරන්නේ නැහනේ. අපි බොරුවට ඩික්ටේෂන් පාඩම් කරනවා 10න් 10 ගන්නවා ඉස්කෝලේදී. එක කොපි කරලා
10න් 10 ගන්නවා ටීචර්ව රවට්ටනවා. එහෙමනේ කලේ නේ. ඇත්තම කතාව ඕකනේ. ඕක වැඩක් නැහැ. හරිද? වචන පාවිච්චි වෙන්න ඕනේ. අපි වචන යොදා ගන්න ඕනේ. වාක්‍ය වලට පාවිච්චි කරන්න ඕනේ. එහෙම කරොත් අනිවාර්යයෙන්ම මේ වචන මතක තියාගන්න පුළුවන්. මේ වචන පුළුවන් තරම් වාක්‍ය වලට දාන්න. දාලා ඒ වාක්‍ය හැමදාම නිතර ප්‍රැක්ටිස් කරන්න. එතකොට අනිවාර්යයෙන්ම මේවා ගොඩ දාගන්න පුළුවන්. මේවා අනිවාර්යයෙන්ම මතක තියාගන්න පුළුවන්. අලුත් වචන එක තැන්වලදී අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න පාඩම මගේ යාළුවන්ට, මගේ දරුවන්ට, වැඩිහිටියන්ට හොඳටම ඔලුවට යන්න ඇති කියලා. ඉතින් මේවල මොනවා හරි දෙයක් තියෙනවා නම් මගෙන් අහගන්නත් පුළුවන්. කෝල් එකකට දෙන්න සම්දංගහරුවාද උදේ 11යි දවල් 1යි අතර. ඉක්මනින් අපි අලුත් පාඩමකින් ලබන සතිය හම්බෙමු. ඒ කියන්නේ අලුත් පැසිව් වොයිස් වාක්‍ය තුනකින්. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම, දරුවෙක්ම, වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.